මේ තියෙන්නේ පැකේජ් අංක 141 සඳහා ලබා දෙන ඇන්තෝරියම් පැල. මේ හැම පැලයක්ම අඟල් 4ක් සමහර පැල අඟල් 4කට වඩා උස පැල තමයි අපි ලබා දෙන්නේ. ඔබට පේනවා ඇති. මේ පැකේජ් එකට අපි වර්ග 10ක් බැංකොක් ඇන්තෝරියම් පැල ලබා දෙනවා වර්ග 10කින්. කුඩා ඇන්තෝරියම් පැල 10ක්. මේ සෑම පැලයක්ම අඟල් 4ක් පමණ උස ඇන්තෝරියම් පැල. ඉතින් මේ පැකේජ් එකට අපි ෆැන්ටසි ලව්, ෂෙරාඩ් වයිට්, මෙයිනි, රේන්බෝ චැම්පියන්, පින්ක් බර්ඩ්, නමෝරා, ලෙගන්සා, වැන්ඩා යෙලෝ, මිලියන් රෙඩ් සහ මිස්ටික් යන බැංකොක් ඇන්තෝරියම් වර්ග 10න් එක වර්ගයකින් එක පැලය බැගින් වර්ග 10න් පැල 10ක් ලබා දෙනවා. මේ පැකේජ් අපි රුපියල් 3750කට තමයි ලබා දුන්නේ තොගමිලට. ඉතින් තොගමිලට ලබා දුන්න මේ පැකේජයෙන් තවත් පැකේජ් කිහිපයක් ඉතිරිව තිබෙනවා. ඉතින් ඔබට මේ පැකේජ් එක ගෙන්වා ගැනීමට අවශ්‍ය නම් දැන්ම 0.776 643.038 කියන අංකය අමතන්න. ඔබට මේ මල් හඳුනා ගැනීමට අවශ්‍ය නම් 0.776 643.038 කියන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. කුරියර් සේවාව හරහා මේ පැකේජ් ඔබේ නිවසටම ගෙන්වා ගැනීමට.